අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්න අදවසේ බලමු අදවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවගේද කියලා දිනය 2023 ජූලි 22 සෙනසුරාදා දවස් බැංකුවවල ඉතින් මේ මොහොතකට අපි කතා කළා වගේම ලෝ ලෙවල් එකකින් ලෝ දැන් මේ වයිට් ලයින්ස් දෙකක් වෙනවා මේවට පේන්නේ බිට්කොයින් chart එක ඩේලි chart එක Binance එකේ අපි කතා කරා වගේම මේ යට තියෙන වයිට් ලයින් එක නැවත වාරයක් බයස්ලා අභිබව සෙලර්ස්ලා යන්න උත්සාහ කරනවා සෙලින් ප්‍රෙෂර් එක ආයමත් වැඩි කර තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේ සෙලින් ප්‍රෙෂර් එක වැඩි වෙන ගොඩාක්ම හේතුව දැන් මේ එළඹෙන සඳුදා දවසේ දැන් එළඹෙන සඳුදා දවස බදාදා එනවා අලුත් රේට් සම්බන්ධ තොරතුරු ඒ නිසා මාකට් එකේ කොහොමදත් අන්සර්ටනිටි ටිකක් තියෙනවා. ඒ අන්සර්ටනිටි එකේ උපරිම ප්‍රයෝජන ගන්න බව පේන තියෙනවා සෙලර්ස්ලා. ඒ වගේම ඔයාලට මතක නම් මේ දිනේ 2023 ජූලි 14 මෙන්න මේ bearish engulfing candle එක හැදෙනවත් එක්කම ඔයාලට වෙන green line එක green candle එක අභිබව red candle එකක් push කරා පහළට වගේම මේ උඩ තියෙන resistance එකෙන් තමයි beat උනේ නැවත වාරයක්. ඉතින් මේ අවස්ථා ගණනාවක් මේක break කරන්න try කරා fail වුණා. මේ selling pressure එකත් එක්ක තව දුරටත් පහළට bitcoin තල්ලු වෙන්න අවදානමක් තියෙන බව මම එදත් කිව්වා. ඉතින් මේ වෙනකොට price එක 30න් පහළ 29697යි මේ මොහොත වෙනකොට දැන්ටත් ආයිමත් bitcoin price එකේ weakness එක පෙන්වනවා. ඉතින් bitcoin price එක මෙවැනි weakness එකක් පෙන්වනකොට altcoins මීට වඩා වැඩි weakness එකක් පෙන්වන බව පේන්න තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගියොත් බබල්ස් පැත්තට මේ තියෙන්නේ බබල්ස් වල තත්ත්වය. මේට දින කීපයකට කලින් ඔයාලට මතක නම් මේ බබල් ස්ක්‍රීන් එක සම්පූර්ණ මුළුමනින්ම green. අද මේ මොහොත වෙනකොට කැස්ලා යනකොට 99.99 altcoins must red open massive drops නෑ double digit drops නෑ 1 to 3% තමයි හැම එකක්ම drop වෙලා තියෙන්නේ. හැබැයි drop ඉතින් price weakness එක පෙන්නනවා. මේ වීකෙන්ඩ් එකේ දැන් අද දිනය මේ ගත වෙන ආරම්භ වෙන පැය 24 යම් price weakness එකක් කලින් උනත් දැන්නොත් පුදුම වෙන්න එපා. මේ weakness එකේ bearsලා dominate කරන බව පේනවා. බුල්ස්ලා අභිබවා අපි coin market cap එකට ගියොත් 0.5 විතරයි තාම down කියලා පෙන්නන්නේ. ලොකු damage එකක් දැනට පේන්නේ නැහැ. නමුත් 1.2 trillion වගේම global market cap එක 1.2 trillion පොඩි අවුලකට තියෙන්නේ ඕවර්ऑल වොලියුම් එක මේ මෑත වැටෙන ලොකුම ඩ්‍රොප් එක බිලියන 20 දක්වා ඩ්‍රොප් වෙලා තිනවා. මම මතක නැහැ ඊයේ පෙරේදා බලනකොට බිලියන 33ක වගේ තිබ්බා. නමුත් මේ වෙනකොට බිලියන 20ක් දක්වා ඕවර්ऑල් වොලියුම් එක එන්නේ ක්‍රිප්ටෝ ලවර්ස් ලගේ ක්‍රිප්ටෝ ෆෑන්ස් ලගේ ඉන්ට්‍රෙස්ට් එකත් යම් ප්‍රමාණයකට අඩුවීමක් සිදු වෙලා තියෙන බවත් කොයින් මාකට් කැප් කියනවා. මේ අපේ මේ මොහොතේ Patreon එකේ ගත්ත ට්‍රේඩ් එකක් මේක මම ෂෙයා කරා Patreon ටීම් එකත් එක්ක මේක විදුලි වේගෙන් profit target එක reach කරා අපි 1 කරේ 1 කරලා 2.1 gain එකක් 1 නෑ මේක වලට 2.4 විතර gain එකක් ඇවිදිනවා 2.3 gain එකක් profit target එක reach කරා. ඉතින් interest rate පුළුවනි join වෙන්න Patreon group එකට. පසුගිය පැය 24 Patreon පළවෙනි ටියර් එක $4.50 ටියර් එක sold out වුණා. සමස්තය විකිණී අවසන් වුණා. ඉතින් ගොඩක් දෙනාගේ ඉල්ලීම අනුව Patreon එකේ අපි නැවත ආසන ප්‍රමාණයක් විවෘත කරා. ඉතින් ඒ නිසා available දැනට interested අයට join වෙන්න පුළුවන්. link එක තියෙනවා වීඩියෝ description එකේ. ඊයේ උත්සාහ කළා join වෙන්න බැරි වුණ අයට ඕගොල්ලන්ගේ ඉල්ලීම පරිදි නැවත අපි අවස්ථාවක් දීලා තිනවා. ප්‍රමාද නොවි ඔයාලටත් එන්ටර් වෙන්න පුළුවන්. credit cards, commercial and HNB debit cards නැත්නම් PayPal වලින් පුළුවන් ඔයාලට සම්බන්ධ වෙන්න. මෙන්න මේ ජේම්ස් ස්ට්‍රැටන් දාලා තියෙන මේ chart එක බලන්න. මේක අහනවා have we seen the end of the bitcoin miner capitulation? bitcoin miner capitulation එක කියන්නේ bitcoin minersලා bitcoin hold කර නොගෙන bitcoin සමස්තය විකුණන එක. ඒක bearish news එකක් bitcoin වලට තරම් හිතකර news එකක් නෙවෙයි. පහුගිය කාලෙම වල බැලුවොත් ජූනි මාසයේ අග ඉඳලා ජූලි මාසයේ මේ 20 විතර වෙනකන් එක දිගට මයිනර්ස්ලා සෙල් කරා. ඒක තමයි මේ බ්ලූ රෙඩ් කැන්ඩල්ස් වලින් පෙන්නන්නේ.
නමුත් මේ පසුගිය දින කීපය පසුගිය දින දෙක නැවතත් ග්‍රීන් කැන්ඩල්ස් ප්‍රින්ට් කරන්න පටන් ගන්න තියෙනවා. වම් පැත්තට බැලුවොත් මේ සාමාන්‍යයෙන් මේ ග්‍රීන් කැන්ඩල්ස් ආරම්භය එක්කම ඩ්‍රොප් එක අඩු වෙනවා නැත්නම් ප්‍රයිස් එක පම්ප් වෙන්න පටන් ගන්නවා. ඒකට උදාහරණයක් දිගටම මේ බැලුවොත් පේනවා. ඉතින් මේ ග්‍රීන් කැන්ඩල්ස් එක පෙන්නන්නේ බිට්කොයින් ඩ්‍රොප් එක අවසන්ද කියන සිගනල් එක. ඉතින් මේ chart එක බැලුවොත් අපිට පේනවා ප්‍රයිස් එක කාලයක තිස්සේ නම් යන්නේ ප්‍රයිස් channel එකක් ඇතුලේ ජූනි 22 ඉඳලා අද ජූලි 22 මුළු මාසෙම මේ channel එක ඇතුලේ යන්නේ. එතකොට ප්‍රයිස් බිට්කොයින් මයිනස් කැපිටලේෂන් අවසන් නම් සාමාන්‍ය ප්‍රයිස් එක ස්ටේබල් වෙන්න ගොඩක් දුරට අවස්ථාවක් තියෙනවා. එහෙම නැත්නම් මේ channel එකකින් වැඩ නොවැටි channel එකේ at least ප්‍රයිස් එක රැඳෙන්න ලොකු chance එකක් තියෙන බව තමයි මගේ විශ්වාසය. ෆෙඩරල් රිසර්ව් එක ඇමරිකාවේ නීතිය නොසලකා හරිමින් නීතියට පිටින් කටයුතු කරන බවට චෝදනා කරනවා. කස්ටෝඩියා බැංක් එකේ CEO තමයි මේ චෝදනාව නගන්නේ. ඒකට හේතුව කස්ටෝඩියා බැංක් CEO කෙට්ලින් ලොං කියනවා the law is very clear කියලා. law is very clear. නමුත් මේ නීතිය අභිබව ෆෙඩරල් රිසර්ව් එක ෆෙඩ් now ප්‍රෝග්‍රෑම් එකට ඇම්ස්ටර්ඩම් බේස්ඩ් නැත්නම් යුරෝපියන් කම්පැනි එකකට අවසරය දීලා තිනවා. හැබැයි කස්ටෝඩියා බැංකුවට අවසර ඉල්ලුවත් අවසරය නොදී කියන this is very un-American කියලා යුරෝපා බැංකුවකට ලයිසන් දුන්න එක ප්‍රශ්නයක් නෑ. නමුත් අපි ඇමරිකානු බැංකුව විදිහට අපි ඉල්ලලා තියෙද්දි අපිව අවොයිඩ් කරලා දීපු එකයි වරද කියන එක. ඉතින් ෆෙඩරල් රිසර්ව් එක නීතිය ඉක්මවා කටයුතු කරන බවත් මේක උත්සාහයේදී බේර ගන්න උත්සාහ කරන බව සඳහන් කරලා තියෙනවා. කලින් අපි බබල්ස් බලද්දී මගේ අතින් පොඩි අතපසුවීමක් වුණා. ඒක අපි වැළුවේ අවලි. දැන් තමයි ඩේලි බලනකොට අර තරම් නෙගටිවිටි එකක් වෙන්නේ නැහැ. අපිට පේනවා XDC up Casper වගේම තවත් altcoin ගණනාවක් up බව පේනවා. නමුත් mostly අද දවස් ට්‍රේඩ් XDC සම්බන්ධ තොරතුරක් තිබ්බා. ඒගොල්ලන්ගේ chain ID කියලා අලුත් මම හිතන්නේ අප්ග්‍රේඩ් එකක් මම ඒක ස්ටඩි කරේ නැහැ මොකක්ද කියලා. නමුත් අලුත් චේන්ජ් එකක් නෙට්වර්ක් එකේ තියෙනවා. මේ තියෙන XDC network dominates weekend top 100 roster with 50% rally. ප්‍රයිස් හයික් එක සිදු වුණේ ඒකයි. ඒගොල්ලන්ගේ chain ID කියන අලුත් අප්ඩේට් එක සම්බන්ධයෙන් මාකට් එකේ එක්සයිට්මන්ට් එකක් තියෙන බව පේන තියෙනවා. ඒ නිසා මම දවසේ top gainers ලගේ ලිස්ට් එකේ බැලුවොත් XDC අංකයකට ඉන්නවා 36% up බව පෙන්නනවා මේ වෙනකොට. අංක දෙක Casper 5%, අංක තුනරින් Tron 4%, Toncoin 4%, Optimism 3.5. ඊට පහළට ලොකු ගේනර්ස්ලා නැහැ. අද දවසේ ලූසර්ස්ලා බැලුවොතින් ලොකු පර්සන්ටේජස් නැතුණාට ලූසර්ස්ලා ගණනාවක් ඉන්නවා. ඒකේ ඇතර ලීඩින් මාස්ක් නෙට්වර්ක් close to 6%, Ripple 5%, Solana 4.5, Injective Protocol 4%, තව පහළට Force 3 ගණනාවක් තියෙන බව පේන තියෙනවා. මුතින්නේ XDC ඩේලි chart එක වලට පේනවා ප්‍රයිස් හයික් එක මොන වගේ ප්‍රයිස් මූව් එකක් සිද්ධ වුණාද කියලා. පසුගිය දින අපි බැලුවොත් කැනල්ස් ස්ක්‍රීන් කැනල්ස් විදිහට බැලුවොත් මෙන්න මෙතනින් බ්‍රේක් අවුට් එක ගත්තේ දින 2යි 4යි 6යි මේ ගත වෙන පැය 24 තමයි මැසිව් පම්ප් එක සිද්ධ වුණේ XDC නෙට්වර්ක් එකේ. මේ වෙලාවේ දැන් කලබලව මේක ෆයින් යන්න එපා. ඉදිරියේදී නැවත එන්ට්‍රි ඔපචුනිටි එකක් ලැබෙවි. එතකන් බලන් ඉන්න. දැන් මේක වොච් එකේ ඉන්න මොනවද කරන්න කියලා. මේ වෙනකොට ඔල්රෙඩි ප්‍රයිස් එක පම්ප් වෙලා ඉවරයි. සත 3න් පටන් ගත්ත එක සත 6ට ගියේ නෑ. සත 6ට ගිහලා තමයි නැවතුනේ ප්‍රයිස් එක. දවස් 5ක් ඇතුළත 2x ගේන් එකක් ඔල්රෙඩි අරන් තියෙනවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට උතර ටික බලමු.